තම දරුවාගේ ලපයමෙන් ඇයගේ මුහුණේ ටැටු එකක් හිටුවා අම්මා. අම්මා කෙනෙකුට තමන්ගේ දරුවෝ වෙනුවෙන් මොනවද කරන්න බැරි? මේ බ්‍රසීලයේ ආදරණීය අම්මා කෙනෙක්. තම කුළුදුල් දරුවා උප්පත්තියෙන්ම මුහුණේ ඉතා ලොකු උපල්ලපයක් සමගයි මෙලොව එළිය දුටුවේ. පසුවේම අම්මා මෙම ලපය සඳහා ප්‍රතිකාරයක් සොයා ගැනීමට නොහැකි වූ තැන ඇයගේ ලස්සන මුහුණේද තම සිඟිත්තාගේ ආකාරයටම ලපයක් ටැටූ එකක් ලෙස කොටනු ලැබුවේ තම දරුවා වැඩිවියට පත්වීමත් සමග එම ලපය ගැන දුකක් ලැජ්ජාවක් ඇතිවේ නම් එය අඩු කිරීමේ අරමුණින් බව ඇය විසින් මෙම ඡායාරූප සමාජ මාධ්‍යයට මුදා හරිමින් පවසා තිබෙනවා. I believe countless mothers had the same feeling when they saw the picture with my son. ඒ ලස්සන පුංචි කැදැල්ලට තෙරුවන් සරණ චල රූ අපි ප්‍රාර්ථනා කරමු. තවත් මෙවැනි වීඩියෝ නැරඹීමට චල රූ TV සබ්ස්ක්‍රයිබ් කරන්න.